අනුබවන් සුබ දවසක් වාසනාවෙන් සතුටින් සැනසීමෙන් ඉන්න ලැබෙන වාසනාවන්ත දවසක් වගේම වාසනාවන්ත කාලයක් ඔබට උදා වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් අදත් ආරම්භ කරනවා අපේ ජ්‍යොතිෂ වැඩසටහන වල විශේෂ වැඩසටහනක් ඉතින් හුඟක් දෙනෙක් ඉල්ලීමක් කරා ඇයි මේ වසර 30කට පසු වෙන සෙනසුරු මාරුව ගැන ඔබතුමිය කියන්නේ නැත්තේ කියලා ඔන්න ඒකට කාලය ඇවිල්ලා තියෙනවා හරියටම 2022 අප්‍රේල් 29 වෙනිදා සෙනසුරු ග්‍රහය तमंगे हिटे मकर राशिये मिथिला कुंभ राशियट तमंगिम राशियट यानवा मे गमन कुंभ विनोद हुंगा दिन मगे हुआ ඇත්තටම ඔබ දන්නවා මම ග්‍රහ මාරු ගැන කතා කරන කෙනෙක් නෙමෙයි හැබැයි හොඳ ග්‍රහ මාරුවක් නම් මම අනිවාර්යෙන් ඔබට ඒ ගැන කියනවා ටිකක් වෙනස් වෙන ග්‍රහ මාරුවක් නම් මම මොකුත් නොකිය නිශ්ශබ්ද වෙන්නම් මොකද ඔබව ඍණාත්මක කරන්න මට උවමනාවක් නැහැ මානසික වටන්න උවමනාවක් නැහැ ඔබව මනසින් උසස් කරන යම් දෙයක් යම් ග්‍රහ මාරුවක් සිද්ධ වෙනවා නම් ඒ ගැන මම අනිවාර්යෙන්ම කියනවා ඉතින් මේ සෙනසුරු මාරුවත් පහුගිය කාලේ පුරාම අවුරුදු දෙක හමාරක් තිස්සේ මේ ලක්වාසී සියලු දෙනා වගේම ලෝකවාසී සියලු දෙනාම පීඩාවෙන්ද ග්‍රහ මාරුව සෙනසුරු හිටියේ මකර රාශියේ. ඉතින් මෙයා මේ සෙනසුරු යන්න යනවා කුම්භ රාශියට පරාර්ථකාමීත්වයේ රාශියට යන්න යනවා. ඉතින් එතකොට අපේ ලග්නෙට මොකද වෙන්නේ කියලා අපි අද කතා කරනවා. ඉතින් ඔබේ ලග්න 12ටම අද කතා කරනවා. සමහර විට මම මේ කියන දේවල් ඔබට ඍණාත්මකව දැනෙන්න පුළුවන්. හැබැයි මම කියන දේ තුල තියෙන ධනාත්මක සිතුවිල්ල අර සියලු ඍණාත්මක දේ පරදවා ඔබ මනසට ගන්නවනම් අනිවාර්යයෙන්ම ඔබට ජයග්‍රහණය ලැබෙනවාමයි. ඒක නිසා කියන සියලු දේනව ඔබට අවශ්‍ය දේ පමණක් ගන්න කියන ඉල්ලීමෙන් අපි යනවා මේෂ ලග්නයේට මේ 2022 අප්‍රේල් 29 සිද්ධ වෙන සෙනසුරු මාරුව සෙනසුරු කුම්භ රාශියට පැමිණීම කොහොමද වෙන්නේ කියලා බලන්න. ඉතින් මේෂ ලග්නයේ උපන් කෙනෙක් නම් ඔබේ අයස්ථානයේට 11 වෙනිදාට තමයි මේ සෙනසුරුගේ පැමිණීම සිද්ධ වෙන්නේ. ඉතින් අයස්ථානය කියන්නේ ලැබින් තියෙන තැනක් කියලා අපි දන්නවනේ. ගේදොර ඉඩ කඩම් මුදල් ලැබීම මේ වගේම හොඳ මිත්‍ර සංගම් ඇතිවීම ලැබින් කියවහම සියලු ලැබින් නියෝජනය වෙන්නේ මෙන්න මේ 11 වෙනි. ඉතින් මේෂ ලග්නයේ ඔබ හරිම කාර්යශූර දක්ෂය විතර කෙනෙක් නිසා මේ ග්‍රහ මාරුව ඉතාමත් හොඳයි ඔබට ප්‍රයෝජනෙට ගන්න. මගේ තිබුණ අපල ඉවරයි. ඒක නිසා මම මේ කාලේ වැඩක් කරගන්නවා. ඉදිරි වසර දෙක හමාරක කාලේ 2025 දක්වාම මේ ග්‍රහ මාරුව ඉතාමත් හොඳයි මේෂ ලග්නයට ඉඩකඩම් දීපල ලබා ගන්න. ඒ වගේම වාහන මිලදී ගන්න. ඒ වගේම තමන් ශේෂ්ත්‍රය තුළ තමන් කරන කුමන හෝ ශේෂ්ත්‍රයක් තුළ ඉදිරියට පියවරක් තබන්නට ඔබට හොඳම හොඳ අවස්ථාවක් ලැබෙනවා. මේ අවස්ථාව ප්‍රයෝජනෙට ගන්න අනිවාර්යෙන්ම මොකද ඉදිරි කාලයේ ඉතාම සුබ කාලයකට තමයි ඔබ පැමිණෙන්නේ මේෂ ලග්න හිමියන්. ඒ වගේම පහුගිය කාලේ ගත්තහම සෙනසුරු හිටියේ ඔබේ රැකියා ස්ථානයේ. ඒක නිසා සමහර විට රැකියාවේ ගැටලු ඇති වෙන්නේ නැති. එමත් නැත්නම් සමහරු රැකියාවෙන් උසස් වීම ලබන්නේ නැති. ඒ නිසාම තමන්ට පැවරෙන වගකීම් වැඩිකම නිසා මානසික පීඩා තුතිය වගේ දේවල් ඇති වෙන්නේ නැති. කෙසේ වෙතත් ඒ සියලු දේ පරදවා ඔන්න මේෂ ලග්න හිමියන්ට ඉතාමත් හොඳ කාලයක් ලැබෙනවා. සියලු ලැබීම් වලට මිල මුදල් යාන වාහන ඉඩ කඩම් වගේම හොඳ ගුණධර්ම වලින් පිරිපුන් හොඳ මිනිසුන් දකින්න අහන්න තමන්ගේ ඇසුරට ලැබෙන ඉතාමත් හොඳ කාලයක් මේෂ ලග්න හිමියන්ට උදා වෙනවා. වෘෂභ ලග්න හිමියන්ට කොහොමද? වෘෂභ ලග්න හිමියන්ට මේ කාලය දහවැන්නට තමයි සෙනසුරුගේ පැමිණීම සිද්ධ වෙන්නේ. කර්මස්ථානයේ රැකියා ස්ථානය කියලා කියනවා. ඉතින් මේ රැකියා ස්ථානයට කර්මස්ථානයට සෙනසුරුගේ පැමිණීම සිද්ධ වෙද්දී සමහර විට රැකියා ස්ථානයේ පීඩාකාරී වෙන්න පුළුවන්. නමුත් සමහරුන්ට රැකියාවේ උසස් වීම ලැබෙන්න නව රැකියා අවස්ථාව උදා වෙන්න එමත් නැත්නම් රැකියාව මාරු කරන්න එමත් නැත්නම් රැකියා ස්ථානයේ ප්‍රධානී වෙනස් වෙලා ඔබට හොඳ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඔබේ දසාව අනුව තමයි මේ තීරණය වෙන්නේ. ඇත්තටම ඔබ නරක දසාවක් ගත කරනවා නම් ඔබට සිද්ධ වෙයි සමහර විට රැකියාවේ පීඩාකාරී තත්ත්වයකට මුහුණ දෙන්න. හැබැයි ඔබ ගත කරන්නේ ඉතාමත් හොඳ දසාවක් නම් බුද්ධ සිකුරු ගුරු වගේ දසාවක් නම් ඔබේ රැකියාව ඉතාම උසස් තත්ත්වයකට පත් වෙනවා. එහෙමත් නැත්නම් රැකියාව මාරු කරන්න වෙනවා. ඒ මාරු කිරීම හොඳ තත්ත්වයකට පත් වෙනවා. නව රැකියා අවස්ථා ලැබෙනවා. ඒ වගේම සමුක පරීක්ෂණ වලින් සමත් වෙනවා. ප්‍රධානීන්ගේ ගෞරවයට පාත්‍ර වෙනවා. උසස් වීම් ලැබෙනවා. පඩි වැඩි වෙනවා ඔබට. ඔබේ සෙනසුරු ඉන්න රාශිය අනුවත් මේ වෙනස් වෙනවා. ඒ වගේම ඔබ හොඳ දසාවක් ගත කරනවා නම්
අනිවාර්යයෙන්ම වෘෂභ ලග්න හිමියන්ට ඉතාමත් හොඳ කාලයක් තමයි 2022 අප්‍රේල් 29 වෙනි පසුව 2025 දක්වාම උදා වෙන්නේ ඉදිරි වසර දෙකමාර ඉතාමත් හොඳ කාලයක් මොකද වෘෂභ ලග්න හිමියෝ ගත්තාම ඒගොල්ල හරිම විනෝදෙන් සැහැල්ලුවෙන් වැඩිපුර දේවල් හිතට ගන්න නැතුව බොහොම සැහැල්ලුවෙන් ඉන්න පිරිසක් නිසා ඉතාමත් හොඳයි ඔබට වෘෂභ ලග්න අයට මේ ග්‍රහමාරුව කියලා මතක් කරනවා බොහොම සතුටින් මෙතන ලග්නේ ගත්තාම මොකද වුනේ ගිය අවුරුදු කීපය තුළ පෞල් ජීවිතවල බිඳ වැටීම් රැකියා ස්ථානයේ වෙනස් වීම් රැකියා හිමිවීම් ඒ වගේම දරා ගන්නට අපහසු දුක් වේදනා අසනීප ඒ වගේම කකුල් වල ආබාධ අතපය කැක්කුම් කොන්ද කැක්කුම් මේ වගේ ගොඩාක් දේවල් මෙතන ලග්න හිමියන්ට අවුරුදු දෙකමාර පහුගිය අවුරුදු දෙකමාර අත්විඳින්නට වුණා මොකද ඔබේ මාරක ස්ථානයේ තමයි සෙනසුරු හිටියේ මං හිතන්නේ නොමැරී වේරෙන් නැති සමහර වෙලාවට ඉතින් අවාසනාවකට සමහර ජීවිතේ සමු ගන්නත් ඇති මේ ග්‍රහමාරව දරා ගන්නට බැරුව සහ කේන්දරයේ දසාවත් නරක දසාවක් යෙදුනන අෂ්ටම සෙනසුරු ඒ රාෂ්ට්‍රක අපලේ කියන එක ඔබට පහුගිය කාලය ලැබුවේ ඉතාමත් දුෂ්කර කාලයක් ගෙවුවා ඔන්න මෙතුන ලග්න හිමියන්ට බොහොම සතුටුදායක ආරංචියක් දෙනවා ඔබේ නවවැන්නට පුණ්‍යස්ථානයට මේ සෙනසුරු ගමන් කරනවා ඉතාමත් හොඳයි සෙනසුරු මං කියනවනේ मगे वीडियो देखतुनाक में तीनों में सेनसुरुकिया ने नारक ग्रहित निमेयी मैं आ परीक्षण एक टापू लाखर කොහොමද මේ පරීක්ෂණේ මේ ටෙස්ට් එක මෙයා අභියෝගයේ බාර ගන්න කියලා. ඉතින් දුක දෙන්න ඇති, කලකිරීම දෙන්න ඇති, ආයස දෙන්න ඇති, නිന്ദාව දෙන්න ඇති, අලාභය දෙන්න ඇති කොහොමද ඔබ මේවට මුණ දුන්නේ කියලා සෙනසුරු ඔන්න ටෙස්ට් කරලා බලලා ප්‍රතිඵල දෙන කාලය වුණ ඔබට උදා වුණා. ඔබ ආයසදී හඬා වැටුණාද, අලාභයේදී දුක් වුණාද, නිന്ദාවේදී කලකිරුණාද, ඒ වගේම දුකේදී ගොඩාක් සන්තාප වුණාද කියලා පරීක්ෂණ කරලා ලකුණු දීලා යන්නේ ලකුණු වල ප්‍රතිඵල ලැබෙන කාලේ තමයි මේ යන්නේ. ඉතින් ගොඩාක් දේවල් දුක, අයස, නිന്ദාවලා බෙමි අටලෝ දහමේ තියෙන නරකම ටික ඔබට දුන්නා. හැබැයි ඔබේ ජයගත්තා නම් අනිවාර්යෙන්ම ඉදිරි වසර දෙකමාර ඉතාම සුබදායකයි ඔබට නොසිතූ දේවල් ලැබෙන්න පුළුවන්. වාසනාව මතු වෙනවා, ධන වාසනාව ඉස්මතු වෙනවා, හොඳ රැකියාවක් ලැබෙනවා, හොඳ විවාහයක් සිද්ධ වෙනවා, විවාහ ජීවිත කඩාකප්පල් වෙලා තිබුණා නම් ඒ වයින් නැවත යථාර්ථත්වයටපත් වෙනවා. දරුවෝ බිරිඳ සැමියා පවුලේ අය ඔබව අපහසුතාවයටපත් කරා නම් කොච්චර හොඳ කරත් හොඳක් අහන්න ලැබුණ නැත්තම් ඔන්න ඔබට ගෞරවයේ කීර්තිය ප්‍රශංසාව ලැබෙනවා, ලාභය ලැබෙනවා, යසස පැතිරෙනවා, ඒ වගේම සැපත වැඩි වෙන කාලය අටලෝ දහමේ තියෙන හොඳ ටික ඔන්න ඔබට දෙන්න සෙනසුරු වෙනවා. ඔබේ කුම්භ රාශිය නවයන්නට එනවා. මේ පිවිසීමෙන් වාසි ගන්න, මේක අවස්ථාවක් කරගන්න, ජීවිතේ ඉදිරි පින්මක් තියන්න, ඉදිරියට අඩියක් තියන්න අවස්ථාවක් කරගන්න කියලා මිතුන ලග්න හිමියන්ට බොහොම ආදරෙන් මතක් කරනවා. කටකේට කොහොමද? චුට්ටක් දුක හිතෙන දෙයක් කියන්න තියෙනවා. නමුත් ඔබේ කේන්දරයේ දසාව හොඳ නම් සහ සෙනසුරු ඔබේ කේන්දරේ ඉන්න තැන අනුව මේ වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඍණාත්මකව හිතර ගන්න එපා. නමුත් ඔබ ප්‍රවේශම් වෙන්න ඕනේ ඇත්තටම. මොකද නරකක් තියෙදි මට හොඳයි කියලා බොරුවට ඔබ රවට්ටන්න බෑ. ඔබට අටවැන්නට සෙනසුරු පිවිසෙනවා. අෂ්ටම සෙනසුරු ඉරාෂ්ටකී කියන එක ඔබට ලැබෙනවා. නමුත් ඔබ පෙර සංසාරي කරලා තියෙන හොඳ නරක දෙක සංසන්දනය කරන්න ඔබ පරීක්ෂාවට ලක් කරන්න තමයි මේ අෂ්ටම සෙනසුරු ඒනාෂ්ටකයේ ඔබට ලබන්නේ රාට කියන දෙවගෙන ඔබ පරීක්ෂාවට ලක් කරනවා. ඒ ඔබ පරීක්ෂාවට ලක් කරන්නේ බොහොම සාධාරණ විදිහට. සෙනසුරු කවදාකවත් කාටවත් අසාධාරණයක් කරන ග්‍රහයක් නෙමෙයි. ඉතින් ඒක නිසා ඔබ පරීක්ෂාවට ලක් කරන්නේ බොහොමත්ම සාධාරණ විදිහට. ඔබ පෙර සංසාරයේ කොතෙක් කුසල් කරලා තියෙනවද සහ ඔබ පහුගිය කාලයේ ගෙව්වේ කොහොමද, මේ ගෙව්ව විදිහ අනුව තමයි ඔබට ප්‍රතිඵල දෙන්නේ. ඔබ පහුගිය කාලේ පුරාම මිනිසුන්ට උදව් කරා නම්, අසරණයිට පිටු වුණා නම්, එහෙමත් නැත්නම් නැතිබැරියයිට සැලකුවා නම්, අසරණ ආබාධිතයිට සැලකුවා නම්, නිന്ദා පහස නොකරා නම් සෙනසුරු ඔබට බොහොම හොඳට සලකාවේ. කෙසේ වෙතත් අෂ්ටම සෙනසුරු ඉරාෂ්ටකයේ කියන්නේ ටිකක් විතර මානසික පීඩා ඇති වෙන, පෞල් ජීවිතවල ප්‍රශ්න ඇති වෙන, රැකියා බිඳ වැටීම් රැකියා හිමිවීම ඇති වෙන කාලයක් නිසා අනිවාර්යයෙන්ම කටක ලග්න හිමියන් තමන්ගේ කේන්දරේ පරීක්ෂා කරගෙන, කේන්දරේ පරීක්ෂා කරනවා කියලා කියන්නේ අර මම ළඟට එන්න කියන එක හැම නොදෙන, තමන්ගේ ශාස්ත්‍රයට ගරු කරන, ඒ වගේම අනිත් කෙනාගේ දුක හඳුනන හොඳ ජ්‍යොතිර්වේදියෙක් ලවා
ඔබේ කේන්දරේ පරීක්ෂා කරවගන්න විශ්ව ශක්තිය බුද්ධ ශක්තිය දේව ශක්තිය ඉහළින්ම තියෙන ජෝතිර්වේදී ක්ලව ඔබේ කේන්දරේ පරීක්ෂා කරගන්න ඔබට මෙහිම අපලයි ඒ නිසා මේක නොදැම්මත් ඔබ මැරෙනවා කියන කෙනෙක් ළඟට නෙවෙයි ඔබට මෙන්න මෙහෙම පුංචි පුංචි ප්‍රශ්න ටිකක් තියෙනවා මේක දැම්මට මේක හරියන්නේ නැහැ හැබැයි ඔබ යම් තාක් දුරට ආරක්ෂා වෙයි එහෙම නැතුව යන්ත්‍රයක් දැම්මට මුත්තක් දැම්මට මේ කර්ම ශක්තිය සියල්ල මකා දමන්න අතුගා දමන්න අප කාටවත් බෑ ඒ කරන්නට පුළුවන්නේ ඔබට පමණයි මොකද අපිට කරන්න පුළුවන් ඔබේ අපල වලින් 50% වෙන දෝෂ අඩු කිරීම පමණයි වළක්වන්න කාටවත් බෑ ඒක නිසා වළක්වා ගත හැකි ඉතුරු 50 ඔබට පමණයි මානසික ශක්තිය හෙලින් තියාගන්න ආකර්ෂණ නීතිය අනුගමනය කරන්න බුද්ධ ශක්තිය දේව ශක්තිය ඒ වගේම තමන් අදහන ආගමනුකූලව ජීවත් වෙන්න එතකොට මේ අපල අඩු කරගන්න පුළුවන් කටක ලග්න හිමියන්ට තරමක් අපල කාර්යය ඒ නිසා පව ජීවිතයේ බිඳ වැටීම් සිද්ධ වෙන්න නොදී රැක බලා ගැනීම රැකියාවේ වගකීම් නිසියාකාර වෙටු කිරීම ඒ වගේම තමන්ගේ හිත මිතුරන් එක්ක තියෙන සහසම්බන්ධතා අතේ දුරින් තියා ගැනීම ඒ වගේම තමයි තමන්ගේ දේවල් තමන්ගේ යුතුයකම් වගකීම් නිසියාකාරයෙන් ඉටු කරමින් ජීවිතය ගෙනිච්චොත් කටක ලග්න හිමියන්ට මේ අවුරුදු දෙකම ඒ තරම් අපලකාරී වෙන්නේ නැහැ. අපි බලමු සිංහ ලග්නයට කොහොමද කියලා. සිංහ ලග්නයේ 7 වන විවාහ ස්ථානයේ තමයි මේ සෙනසුරුගේ පිවිසීම සිද්ධ වෙන්නේ. ඔබ මෙතෙක් විවාහයක් නොවුන කෙනෙක් නම් ඔන්න ඔබට හොඳ විවාහයක් සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම සමහර විට දවසක් හරි බාල කෙනෙක් එක්ක හරි කාන්තාවක් නම් එමත් නැත්නම් අවුරුදු 4-5ක් වැඩිමල් කෙනෙක් එක්ක විවාහය සිද්ධ වෙන්න පුළුවන්. अब पुरुषेक्नम एवगेम दवसक वेडिमा केनेक्केक्क हो एमत नेत्तम इताम प्लाबाल तर्मियाक्केक्क विवाह सिद्धवेन्न पुलुवा ओब विवाह वेला इन्न केनेक्नम ओबे केंद्रे दसावानु पुंचि पुंचि मतकेटु मारावु हेमत एतिवेन्न पुलुवा नमुत मेक सिद्धवेन्न ओबे केंद्रे दसाव सह සෙනසුරු කේන්දරයේ ඉන්නේ කොහොමද කියලා බලන එක. ඉතින් ඔබට මේ ඉදිරි වසර දෙකම ආර ඔබට තේරුණත් මට ටිකක් අපලයි කියලා. මොකද මේ හැම අපලයක්ම ඇත්තටම අපිට තේරෙනවා. මේ ගොල්ලෝ කවදාකවත් අපිට අර සැඟවිලා පහර දෙන ග්‍රහයෝ නෙමෙයි. අපිට දැනෙන්න දෙයක් කරනවා රැකියාවේ දුෂ්කරතා ඇති වෙනවා, ඇඟපත වේදනාව ඇති වෙනවා, මානසිකව කලකිරීම වලටපත් වෙනවා, මානසික වැටීම් සිද්ධ වෙනවා. මේ වගේ වෙනවා නම් අනිවාර්යෙන්ම ඔබ ඔබේ කේන්දරේ බලලා ඒක නිසිවත් පිළිවෙත් ඒ වගේම ප්‍රතිකර්ම කරගන්න. නමුත් සිංහලක් මෙහිමියන්ට මධ්‍යස්ථ ප්‍රතිපලයක් තියෙන්නේ. විවාහ සම්බන්ධයෙන් හොඳ තත්ත්වයක් ඇති වෙනවා, හවුල් ව්‍යාපාර දියුණු වෙනවා, ඒ වගේම හවුලේ කරන කටයුතු වලින් සාර්ථක ප්‍රතිඵල ගන්න පුළුවන් හොඳ කාලයක් කියලා කියනවා සිංහලක් මෙහිමියන්ට. කන්‍යා ලග්නයේට කොහොමද 6 වැන්නට තමයි සෙනසුරුගේ පිවිසීම සිද්ධ වෙන්නේ. 6 වැන්න රෝග ස්ථානයේ සතුරු ස්ථානයේ කියලා කියනවා. ඉතින් මේ 6 වැන්නට පිවිසීමේදී මේ 6 වැන්න කේන්දරයක දුෂ්ට ස්ථානයක් කියලා කියනවා. ඉතින් මේ දුෂ්ට ස්ථානයේට සෙනසුරුගේ පිවිසීම සිද්ධ වෙන්නේ කොහොමද කියලා බැලුවොත් ඒක ටිකක් වෙනස් විදිහකට සිද්ධ වෙන්න පුළුවන්. ඔබේ කේන්දරයේ සෙනසුරු ඉන්නේ හොඳට නම් හොඳ තත්ත්වයක නම් සමහර විට ඔබව සමාජයේ පැසසුමට ලක් කරයි. හැබැයි සෙනසුරු ඉන්නේ නරකට නම් ඒ වගේම ඔබ ගත කරන දසාව කේතු මහදසා කේතු අතුරු දසා සෙනසුරු අතුරු දසා සෙනසුරු මහදසා රාහු මහදසා රාහු අතුරු දසා වගේ ගෙවෙනවා නම් සමහර විට හදිසි අසනීපතත් හදිසි ශාරීරික කර්ම ඒ වගේම වෛද්‍යවරුන්ට නිර්ණය කරන්නට අපහසු රෝග ඔබට සෑදෙන්න පුළුවන්. විශේෂයෙන්ම ඉනෙන් පහළ කොටස උදරයේ මුත්‍රාශයේ ගර්භාෂයේ ආශ්‍රිත අසනීප ඔබට ඇති වෙන්න පුළුවන්. කාන්තාවක් නම් පමණයි ගර්භාෂයේ සම්බන්ධ අසනීප ඇති වෙන්නේ. ඉතින් පුරුෂයෙක් නම් දනහිස මුත්‍රාශයේ ඒ වගේම උදරයේ ආශ්‍රිත අපහසුතා වකුගඩු සම්බන්ධ අපහසුතා ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ පරිස්සම් වෙන්න, සතුරන්ගෙන් ප්‍රවේසම් වෙන්න ඕනේ කාලයක් මේ සතුරු විදියට හුඟක් වෙලාවට ඔබට එන්නේ මිතුරු වෙසින්. ඒ නිසා ඔබ කන්‍යා ලග්නයේ කෙනෙක් නම් මේ කාලේ ඉතාමත් පරිස්සම් වෙන්න ඕනේ සතුරු කරදර වලින්. ඉතින් නමුත් ඔබේ කේන්ද්‍රයේ දසාව අනුව ඔබ ගත කරන දසාව අනුව ඒට ප්‍රතිකර්ම ඔබේ පවුලේ ජ්‍යොතිර්වේදියට කියලා බලලා ඒකට අවශ්‍ය වත් පිළිවෙත් කරොත් ඔබට මේ දසාව මේ ඉදිරි වසර දෙකම ආරට ජය ගන්න පුළුවන්. තුලා ලග්නයේට 5 වැන්නට තමයි සෙනසුරුගේ පිවිසීම සිද්ධ වෙන්නේ. 5 වැන්න පුත්‍රස්ථානයේ විද්‍යස්ථානයේ කියලා කියනවනේ. ඉතින් සෙනසුරු ඔබට හොඳට සලකනවා. මොකද තුලා ලග්නයේ ඔබ සාමාන්‍යයෙන් සමබරව හිතන බොහොම බැලන්ස් එකේ ජීවිතය ගෙනියන කෙනෙක් නිසා මේ සෙනසුරුගේ පිවිසීම ඔබ අධ්‍යාපනයේ ලබන දරුවෙක් නම් ඉතාම හොඳයි.
अध्यापने टीताम होंदाय वगे मुबे दारू अध्यापने करनाना मिताम होंदाय में कारे इता सुबाय केल तमाय तुला नक में हमी अंट किया नते येनी तमान नोसितू दाने अकल बेंड पुलों एवगे म अध्यापने निहलट यान पुलवा एवगे म तमाय तमांगे खाटे युतु इदिरी खाटे युतु सार्थक कर गान बट आवाश्य वाट पिटाव में कारे दे सकस्वेनवा इत एवगे मै तुला नक में हमी अंट दरुआन अहिमी में हिटिय दरुआन नोलेपनु केनेक नाम बट दारू लेबे පුළුවන් ඒ වගේම දරුවන්ගේ තත්ත්වය උසස් වෙන්නත් පුළුවන් තුලා ලග්න හිමියන්ට මේ දසාව ඉතාම සුබයි ඒ වගේම වෘෂ්ටික ලග්න හිමියන්ට කොහොමද කියලා බැලුවොත් ඔන්න වෘෂ්ටික ලග්න හිමියන්ටත් ඔහුගේ කාලය ටිකක් කරදර කාලයක් තිබුණා වෘෂ්ටික ලග්න හිමියන්ගේ නිවාස ස්ථානයේට මාතෘ ස්ථානයේට තමයි මේ සෙනසුරුගේ පිවිසීම සිද්ධ වෙන්නේ ඔබට නිවාස ඉදකඩම් දීපල ලැබීමේ වාසනාව තියෙනවා. ඒ වගේම අලුතෙන් නිවාස ඉදි කරන්න, නිවාස අලුත් වැඩිය කරන්න, අලුතෙන් ඉඩම් මිලදී ගන්න, තියෙන ඉඩම් විකුණන්න බලාපොරොත්තුවක් තියෙනවනේ ඒවට වාහනයක් මිලදී ගන්න, වාහනේ මාරු කළ වෙනත් වාහනයක් ගන්න හිතන් ඉන්නවනේ ඒ දේවලට. ඒ වගේම තමයි සමහර වෙලාවට දීපල විකිණීම් මිලදී ගැනීම වගේ දේවල් වලට ඉතාම සුබයි. මවට තමන්ගේ මවට මේ කාලයේදී අසනීප සෑදෙන්න පුළුවන් ඒකත් බලන්න ඕනේ ඔබේ කේන්ද්‍රයේ කොහොමද චන්ද්‍රයාගේ පිහිටීම ඒ වගේම සෙනසුරුගේ පිහිටීම කොහොමද මවගේ කේන්ද්‍රය සලකලා බලලා තමයි ඒක කියන්න ඕනේ සමහරුන්ට මේ කාලයේදී මව අසනීපෙන් හිටියන සුව වෙන තත්ත්වයට පත් වෙන්නත් පුළුවන් ඉතින් ඒ තීරණය වෙන්නේ ඔබ ගත කරන දසාව අනුවයි කෙසේ වෙතත් වෘෂ්ටික ලග්න හිමියන්ට ඉතාමත් හොඳ කාලයක් තමයි මේ ලැබුවේ එවගේම ධනු ලග්න හිමියන්ට මෙතෙක් සෙනසුරු හිටියේ තමගේ දෙවැන්නේ ධනස්ථානයේ කුටුම්බස්ථානයේ කියන තැන තමයි සෙනසුරු මෙතෙක් හිටියේ ධනු ලග්න හිමියන්ට ඉතින් මේ බෙල්ලෙන් උඩ කොටස අසනීප හුඟක් හැදුනා මම දන්නවා නමුත් මේ කාලේ ධනු ලග්න හිමියන්ගේ වික්‍රමස්ථානයට තමයි සෙනසුරුගේ පිවිසීම සිද්ධ වෙන්නේ ඒක නිසා බොහොම හොඳයි ධනු ලග්න හිමියන්ගේ වික්‍රමය වැඩි වෙනවා තමන්ගේ නම ප්‍රසිද්ධ වෙනවා තමන්ගේ ජීවිතයේ ඉදිරි පින්මක් තියන්නට බොහොම හොඳ තත්ත්වයක් වෙනවා හැබැයි සහෝදරයන්ට තරම අපලදායක කාලයක් ඒ නිසා සහෝදරයන්ගේ කේන්දරවල දසාවන් බලලා පරීක්ෂා කළා ඒට නිසිවත් පිළිවෙත් කළ යුතුයි නමුත් ධනු ලග්න හිමියන්ට පසුගිය කාලේ පැවති අපල තත්ත්ව මොකද ධනු ලග්න හිමියෝ ඉතාමත් පරිත්‍යාගශීලී වැඩකට අතගැසුවොත් ඒ නොකඩවා කරගෙන යන කෙනෙක් ඉතින් ඒ නිසා පහුගිය කාලේ බොහොම උපේක්ෂාවෙන් දරාගත්ත කරදර පැමිණුණාට මේ සැරේ මේ සෙනසුරු ඔබේ කේන්දරේ ඔබට මේ සලකා බලා ඉතා හොඳ ප්‍රතිඵල දෙන බව මතක තබා ගන්න කෙසේ වෙතත් ඔබේ දසාව නරක දසාවක් නම් ඔබට මේ උදරය ආශ්‍රිත අසනීප උදරයෙන් පහළ කොටසේ කිහිල්ල පපුව ආශ්‍රිත අසනීප අතේ ආබාධ මේව ඇති වෙන්න පුළුවන් ඒක නිසා එහෙම දැනුනොත් පුංචි පුංචි වේදනා දැනුනොත් බලාගෙන ඉන්න නැතුව වෛද්‍ය ප්‍රතිකාර ගන්නා වගේම ඔබේ කේන්ද්‍රය පරීක්ෂා කරලා ඒට නිසිවත් පිළිවෙත් කරගන්න ඔබේ පවුලේ ජ්‍යොතිර්වේදියා ඔබේ ආසන්නම ජ්‍යොතිර්වේදියා හොඳම කෙනා මිසක් මම හොඳම කෙනා වෙන්නේ නැහැ ඉතින් හුඟක් දුර බැහැර ප්‍රදේශවල ඉඳලා මගේ ළඟට එන අය ගැන ගොඩක් දුකයි මොකද ඇත්තටම ඔවුන්ට ඉතාමත් හොඳ සේවයක් සපයන්න මම උනන්දු වෙනවා නමුත් ඔබ වේදන් කරගෙන එහෙම එන එක මට දුකයි ඔබේ පවුලේ ජ්‍යොතිර්වේදියා හොඳම ජ්‍යොතිර්වේදියා විදිහට සලකන්නේ මේ කාලේ අපි ගාවත් තියෙන්නේ සීමිත විසඳුම් පමණයි මේ කර්ම ශක්තියවම කරන්න ඒක නිසා මට බලලා කියන්න පුළුවන් මෙන්න මෙහෙම කරන්න මෙහෙම වෙයි කියලා හැබැයි ඊට වඩා වටින්නේ ඔබේ මනස ධනාත්මක කර ගැනීමයි කියලා මම නිතරම කියනවා. ඉතින් ඒ වගේම තමයි මකර ලග්න හිමියන්ට. කොහොමද මකර ලග්න හිමියන්ට පහුගිය කාලේ රැකියාවේ කඩා වැටීම, අහිමිවීම, මානසික පීඩා, කරදර, අසනීප මේ සියල්ලම එන්න ඇති. ඉතින් ඔබේ ධනස්ථානයට සෙනසුරුගේ පිවිසීම සිද්ධ වෙනවා. මේ පිවිසීමත් එක්ක ඔබේ ධනස්ථානාධිපති සිටින තැන අනුව ඒ වගේම සෙනසුරු සිටින තැන අනුව සහ ඔබ ගත කරන දසාව අනුවයි තීරණය වෙන්නේ ඔබේ ජීවිතයේ ඉදිරි වසර දෙකමාර. නමුත් සමස්තයක් විදිහට ගත්තහම මධ්‍යස්ථ තත්ත්වයේ තියෙන්නේ සමහර විට ධනහානි සිද්ධ වෙන්න පුළුවන් ඒක නිසා පරිස්සම් වෙන්න. නමුත් සමහර වෙලාවට ඔබට දැනේ ලැබෙන අවස්ථා ලැබෙන්නත් පුළුවන්. මේ දෙකම ඔබට තියෙනවා ඒක නිසා ඒ තරම් දුක් වෙන්න එපා. කෙසේ වෙතත්
कुटुंबस्थान निशा पौल जीवित प्रश्न गुड़वागेम विदेश गमन बलापुर सिटीनाट टीका खरीदर कंकटूतिवेन पुलवा ऐनिशा के मुदाल उदन यम देखट विदेश गमन संधा हो रखिया संधा आयोजन संधा नत व्यापार संधा यमक आयोजन करताम कल्पना कार्य करना सेटना मुखद मकर लग्न हिम्मे अंट तरम थवमत ए राष्ट्र कपले तरम दुरट तेन निशा कुंभलग्न हिमी अंट कोहमद कुंभलग्न हिमियो पहुगे काले टीका विना जीवित गत करा मुखद कुंभलग्न हिमियो के अन्न अणुंगे दुखे बहुम हित अणुंट उदव करान पाराट नोसीता उदव करनाय मेम उदव करना मारु रटनाय तमाय कुंभलग्न हिमियो पहुगे काले मिन्न मेमगे देवा निशा उब मानसिक पीडा विधिन्न टैती नमत उबे फलवेन्नट इनवा इकट सुरु इति निशा तम कल्पनाकारी वेन्नोने मिनसुंट उदव किरी एवगेम तमन एपल असंकलावगेम तमन संबंध एपलाम दीला मित्र अंत प्रश्न पुड़वासा तम कल्पनाकारी वेन्न नमक मेसिधुअन तबे केंद्र उबे दसावाणुआ एक उबटे दैन मे काले अपलाइके बलागन तो एट प्रतीकट पस मे अवृद्ध दिखा मार इतम गतकर पुलवा मीन लग्न हिमी अंट कोहमद मीन लग्न हिमी अंट उबे व्ययस्थानेट से सीम सिनवासा कैसे हो मुदल व्ययवेन्न तेनवा मे गणताम कल्पनाकारी वेन्न समहार विट उब व्ययकर्ण मुदल किसीम प्रयोजन विट गणनतिवेन्न व्ययवेन्न पुलवा ऐनिसा इताम कल्पनाकारी वेन्नोने समहार लावट दीपलीड कड़ संबंध प्रश्न गेटलू अतिवेन्न पुलवा एक इताम कल्पनाकारी वेन्न मीन लग्न हिमिवास निपतत् अतिवेन्न पुलवा मानसिक सिद्पीड अतिवेन्न पुलवा एवगेम अणुन मेनुन उदवकरण गेल प्रश्न अतिवेन्न पुलवा कैसे वेता ओबट उबे दसा मनुआ मे सिधुअनेसा ओबट होंद काल लभनवा होंद काल ना वोट तेन ओब बायन टेपा मे गन मे सेनसुर्गे गमन मार्गे सेनसुर्गे मारो संबंधी इतर मम कथा करेसा उबे केंद्रे सड़कला बल तमाय ओब बायवेन्नोने मे क्यूव देवट बायवेन्नप इतिन केनकुट ही तेन पुलवा अध्यापने गन मुकुद क्यूवे नहन केला मे सियाल अंटम मे लग्न दुलाहाटम अध्यापने इतम शुभ कार्य मम एका वेन वेन कीवेनते मे लग्न दुलाहाटम अध्यापने ताम शुभ कार्य सेनसुरुकेगनीमट बाधा कर ग्रह यज्ञ मे कुमन स्थान कीटिया सेनसुरुकेगनीमट तीयन पुदुमाकार सहयोग्य महसीला पाड़कन धरवंट सेनसुरुता मुदर सड़कन एवगेम दुख दिन धरवंट सेनसुरुता मत मुदर सड़कन ऐनसा ओब अध्यापने लभन धरु यज्ञ ओब अध्यापने लभन वेट यज्ञ बैवेण पाकिसी सेत्म मे सेनसुर मारु ओबटे तामाय इवागेम के तेन पुलवा अपे आदाय धन गेन क्यूवेन हेन कल अतम पहुगे काले धन हाँ अप सीड़ दिनाट सीड़म लग्न दुलाटम सिद्धवना मुखद पहुगे काले तिपन वसंगति अत बोहो धन हाँ सिद्धवना धन उपेन मार्ग वेरवना नमो तिदिरी वसर देखा मार मे लग्न दुलाहाटम धन लभ्यम वल्टेताम हुदायन धन लभ्यम वल्ट हुदाय निका निधुला नंब तव मुनोहरी तोणे तव मुनोहरी करोणे तमंग रेकियाम तुनकरोणे मुखद धन की वेसगे उड़ी मेटी नहने अरे हेम तनम तीन वगे महाधनवासी धन वेसगे वेटो धन गलागनी हिमक धन गलागनी किसे विता ओब उनांद उत्साह वेडिकर अन्ब लग्न दुलाहाटम धन वासनाव इसमें धन वेड़ वसर दिखा मारक तमाय इतिरेट तेने किन इतने पुड़ा सौख्य तत्वन क्यू नहन के अतम सौख्य तत्व गति अतम पहुगे वसर दिखा मार तु लंका लोके बहु असनीप तत्व सीर दिना मगे लकुना कुमन हो असनीप सदन पटंगत्ता मे वसांगते हेतु सह निवसटेलासवेलासा मानसिक आततीम समार व्यायाम किसा असनीप मे वगे लग्न दुर्हाट पौगे काले पुंज पुंज असनीप हदन हदस्यान तुरमुना वैरस तत्मृसा मेहम देमुना नमत इधर वसर देखा मारे मे लग्न दुर्हाटम ऐतरम असनीप सैदन वसर देखा मारे मे अभी कथा करे पौगे काले
आत्मार्थ कामित्व वसर कियला मैं इधर देखा हमारे परार्थ कामे वसर एक निशा लक्षण दोला हाट में वो किए न तारण लोगों को प्रश्न ऐसे भी नहीं थे बाबी तरक मत कुत्ता बाग अन्न ओबे मानसिक वैटने कर सहा ओबे मानसिक नोटने को ओबे युद्ध को मसाह लग की मा मैं किए न सेल दे यह तो भी नहीं एक मामा क्यों हुआ वैन किने क्यों हुआ ओबे कहते युद्धे मैं मां किए न दे तुलिंग सहा अनिता किए न दे तुलिंग सीएड पनाहाय ओपटा सारी लाने दे पावना गन एम तो अनेक किनागे दे अल्लप गिदर किनागे दे समिया की बिरद की दे ओबट अदाल नह मेला मम कथा करें ओबट अदाल दे पावना ओब मन से अतुल करगान शुभवादी आकल्प्या धनात्मक सितुविल मगिन के उना ए पावना खितर गान इतकोट जीवित सार्थक वेनवा मैं इति अद दवस गिना हेमोटम वासनावंत कालया कुदा वेन्न किला बहुम आदरी प्रार्थना करना शुभ दवस स्तुति रंजी सिटी हेमोटम।